හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඩේවිඩ් ෂොට් YouTube channel එකත් එක්ක කරන අලුත් වීඩියෝ එකත් එක්ක මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න ඉතින් ඉන්නේ කොහොමද දැන් ඔයාලගේ මේ වීඩියෝ එක බලන සමහර අය ඇති සාමාන්‍ය account එක suspend නොවි කරගෙන යන අය කොහොමත් ඉන්නේ 100% ගණන්නේ හැමෝම කරන eBay කරන හැමෝගෙම account එකක් හරි දෙකක් හරි suspend සමහර ළමයි ඉන්නවා අපේ හදන account එක suspend වෙලා ඉන්න ළමයි ඉන්නවා තව සමහර ළමයි ඉන්නවා එක account එක suspend යාලට ඊට පස්සේ වැඩ කරගෙන හිතෙන්නේ නැහැ යාලා වැඩ ඇතෑරලා දාලා තින්නේ. එහෙම ඉන්න ළමයි ඉන්නවා. ඉතින් මට රික්වෙස්ට් එකක් දාලා තිබ්බා සර් මට දැන් eBay මට දැන් eBay හදන account එක suspend වෙනවා. මම කොහොමද මං ඉස්සර වැඩ ටික කරන් යන්නේ. ඊට පස්සේ තව ළමයි මට රික්වෙස්ට් එකක් දාලා සර් මගේ පළවෙනි account එක මම ආසාවෙන් කරන් ගියේ. පළවෙනි account එකම suspend වෙනවා මට මේ වැඩ ඔක්කොම එපා වෙලා තියෙන්නේ සර්. මට මේ කොහොම හරි ගොඩ දාගන්න සපෝට් එකක් දෙන්න කොහොමද මේ account එක suspend වෙන්නේ නැතුව account එක හරියට create කරගන්නේ මේ දේවල් මගෙන් අහලා තිබ්බා රික්වෙස්ට් කරලා තිබ්බා. ඉතින් මම ඒ හින්දා plan කරා ඔයාලට හරියට account එක suspend වෙලා නම් ඊළඟ account එක හරියට suspend වෙන්නේ නැතුව create කරගන්න කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න මම plan කරා. ඉතින් ඒ වගේම තව කියන්න ඕන මම මගේ channel එක Devil Shot YouTube channel එක මම දැන් channel එකේ දැන් අලුත් වීඩියෝ දෙන්නට දාලා තිනවා අප්ඩේට් එකෙන් පස්සේ eBay item කොහොමද list කරන්නේ කියලා මීට අමතරව මගේ channel එකේ එතකොට content එකේ එතකොට මම දැනට එතකොට videos කීපයක් කරලා තිනවා eBay updates and YouTube updates eBay ගැන කොහොමද eBay එක suspend වෙන බලපාන හේතු සාධක direct shipping ගැන එක වීඩියෝ එකක් කරලා තිනවා A to Z YouTube channel එක පටන් ගන්න ළමයින්ට කොහොමද channel එක පටන් ගන්න වැටි කරන් යන්න ඕන හැමදේම ideas business ideas හැමදේම මම මේ වීඩියෝ එකෙන් දුන්නා ඊට පස්සේ eBay account වල කෙලවෙන්න ඒ කියන්නේ eBay වලට ඉස්සරහ නැති feedback update එකත් එක්ක ඒ ගැන එක වීඩියෝ එකක් කරා පැහැදිලි කිරීමක් ඊමීට අමතරව YouTube beginners ලට අලුතින් channel පටන් ගන්න කට්ටියට screen record එකක් කොහොමද කරගන්නේ feedback වල වැදගත්කම ඒ වගේම විශේෂ වීඩියෝ එකක් කරා direct shipping items 50ට වැඩි ප්‍රමාණය items 60ක් වගේ මම free දුන්නා. ඒ කියන්නේ ඊට අමතරව ඒ items වලට ඒ item වෙන වෙනම බලුවා ඊට පස්සේ eBay එකේ වලට live වෙන්නුවා. ඒ item වල ඇත්තට market එකක් තියනවාද? ඒ දේවල් මම පෙන්නුවා. ඊට අමතරව ඊට පස්සේ drop shipping items ටිකක් මම කරා seasoning item ටිකක් ඉස්සරහට එන Christmas season එකට items ටිකක් කරා. ඊට පස්සේ වීඩියෝ එක එඩිට් කරගන්නේ කොහොමද? ඒ දේවල් thumbnail එක කොහොමද හදාගන්නේ? YT Studio එකේ තියෙන වැදගත්කම් ඒ application එකේ ඒ දේවල් මම ඔයාලට වෙන වෙනම ඒ දේවල් කියලා දුන්නා. ඔයාලා eBay updates ගන්න YouTube අලුතින් වැඩ පටන් ගන්න ඉන්න ළමයි අනිවාර්යෙන් මේ දේවල් බලලා ඉගෙන ගන්න. මීට අමතරව මගේ playlist දැනට මගේ channel එකේ playlist දෙකක් විදිහට යනවා. එක playlist එකක් යනවා eBay අනිත් playlist YouTube. ඉස්සරහට මම eBay YouTube වගේම updates වගේම online සල්ලි හොයන්න පුළුවන් තවත් platform කිහිපයක් ගැන ඔයාලට අදහස් දෙන්න ඒ දේවල් ඔයාලට කියලා දෙන්න ඔයාලට ඒ sites වල register වෙලා වැඩ ටික කරන්නේ කොහොමද income එකක් ගන්න කොහොමද කියන දේවල් ගැන ඔයාලට ලොකු idea එකක් දෙන්න මගේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා වගේ මම මේ විදිහ අනිවාර්යයෙන්ම කරනවා. හරි. දැන් අද අපි යන් අපේ අලුත් වීඩියෝ එකට. එතකොට මම මේ දේ කියලා දෙන්න කලින් තවත් දෙයක් කියන්න තියෙන පොඩි දෙයක්. ඔයාලා මගේ channel එකට අලුත් member කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න bell icon එක all කරන්න. එතකොට ඔයාලට කවදා කොයි වෙලේකවත් වීඩියෝ මිස් වෙන්නේ නැහැ notification එක ඔයාලා ළඟට වීඩියෝ ගෙන්න ගන්න පුළුවන්. හරි අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගන්න කලින් තව පොඩි දෙයක් ඔයාලට කියන්න තියෙනවා. මේ වීඩියෝ එකේ මෙතන ඉඳන් ඉස්සරහට එක තප්පරයක් හරි skip කරන්න තු බලන්න. නැත්නම් මේ trending ගන්නවත් මේ views ගන්නවත් නෙමෙයි මේ වීඩියෝ එක කරන්නේ. මොකද එක හරිය skip කරලා එක skip step එකක් හරියට මිස් වුණොත් ඔයා හදන ඊළඟ account එකත් අවුල් වෙන්න ඉඩ තියෙනවා. මොකද මේ steps ටික හරියට මේ method එක හරියටම ඔයාලා අල්ල ගන්න ඕන. හරිද? මේ method එක හරියටම ඔයාලා අල්ල ගන්න ඕන. මේ ටික පරිස්සමෙන් අහගෙන මේ ටික හරියටම ඉගෙන ගන්න. හරි. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මුලින්ම දැන් අපි කොහොමද වැඩ පටන් ගන්නෙ? eBay account හදන ළමයි ඉන්නවා අපේ ෆෝන් එකෙන් eBay කරන් යන. එයාට සමහර විට ආර්ථික අපහසුතාවන හින්දා ඩෙස්ක්ටොප් එකක් ලැප්ටොප් එකක් ගන්න ප්‍රශ්න තියෙන ළමයි ඉන්නවා. ඒත් අවුලක් නැහැ. දැනට ෆෝන් වලින් හොඳට වැඩ ටික කරන් යන ළමයි ඉන්නවා. ෆෝන් වලින් ඉන්කම් එක අරගෙන ලැප් එකක් කරන් ඊට පස්සේ වැඩ ටික කරගෙන යන ළමයි ඉන්නවා. එහෙම ළමයි ඉන්නවා. හරිද? ෆෝන් එකෙන් කරගෙන යන පළවෙනි account එක suspend නැත්නම් හදන account එක suspend වෙච්ච ළමයි මොකද කරන්න ඕන? මුලින්ම කරන්න ඕන ඔයාලගේ ෆෝන් එක රීසෙට් කරගන්න ඕන. මුලින්ම ඔයාලා ෆෝන් එක රීසෙට් කරන්න. ඒතකොට ලැප්ටොප් ඩෙස්ක්ටොප් වලින් කරන ළමයි මොකද කරන්න ඕන? ලැප්ටොප් ඩෙස්ක්ටොප් වලින් කරන ළමයි කරන්න ඕන ඔයාලගේ ලැප්ටොප් ඩෙස්ක්ටොප්. ඒතකොට ඒවා රීසෙට් කරන්නම උවමනාවක් නැහැ.
අපිට පුළුවන් new user account එකක් හදාගන්න. ඔයාලා කොහොමද එතන new user account එකක් හදාගන්න? ඔයාලගේ OS ඇති වෙන වෙනම OS Windows 7, Windows 8.1, Windows 10, 11 ඔයාලගේ ඒක new user account එක හදාගන්න method එක OS එකෙන් OS එකට වෙනස් වෙනවා. ඒ දේවල් මම ඉස්සරහට කියලා දෙන්නම්. කොහොමද new user account එක හදාගන්න කියන දේවල් ගැන. ඉක්මනට මම වීඩියෝ එකක් ගේන්නම්. මුලින්ම new user account එක හදාගන්න. ලොකු වෙලාවක් යන්නේ නැහැ. විනාඩියක් වගේ යන්නේ. new user account එක හදාගන්න ඕනේ ලැප් එකේ. ඊට පස්සේ මුලින්ම ඊට පස්සේ ෆෝන් වලින් කරන්න නැහැ මුලින්ම මොකද කරන්න ඕන? ෆෝන් වලින් කරන්න නැහැ මුලින්ම ෆෝන් එක රීසෙට් කරගන්න ඕන. ෆෝන් එක රීසෙට් කරන්න ඕන. ලැප්ටොප් ඩෙස්ක්ටොප් වලින් කරන ළමයි මුලින්ම මොකද කරන්න ඕන? new user account එක හදාගන්න ලැප් එකේ. ඊට පස්සේ ඔයාලගේ data connection එක. ඔයාලගේ data connection එක විදිහට ඔයාලා සමහර විට use කරනවා. ඉතින් route එකක්. route එකක් නම් ඔයාලා use කරන්නේ ඔයාලා කරන්න ඕන වගේ route එක reset කරගන්න ඕන. route එක reset කරන්න කියන්නේ route එකට වෙන වෙන මෙතන තියෙනවා. සමහර අය චූටි අර මොකද චූටි ඉන්දිකට් එකක් ගහලා reset කරන්න තියෙනවා. dialog home broadband වල නම් තියෙන චූටි button එකක් ඒක click touch කරන් හිටිය press කරන් හිටියට පස්සේ route එක reset වෙනවා. ඒ එක එක method තියෙනවා. route එකට brand එකට වෙනස් වෙනවා. ඒක ඔයාලගේ route එකේ brand එකත් එක්ක ඒක depend වෙනවා. ඒක ඔයාලා හරියටම බලලා reset කරගන්න ඕන. ඊට පස්සේ අපේ මොබයිල් ෆෝන් වලින් කරන කට්ටිය සමහර අය ඉන්නවා එයාලා රවුටර් එකක් ගන්න බැරි වස්න එයාලා මොබයිල් data වලින්. එතකොට යූස් කරනවා. එයාලට පුදු කරන්න පුළුවන්. එයාලා කරන්න ඕනේ එයාලගේ data sim එක මාරු කරගන්න ඕනේ. එයාලගේ data sim එක මාරු කරගන්න ඕනේ. data sim එක මාරු කරගෙන වැටි කරන්න. නැත්නම් තව කට්ටියක් ඉන්නවා අපේ dongle වලින් වැඩ කරන් යන laptop desktop වල වැඩ කරන dongle එක. dongle එකේ තියෙන sim එක මාරු කරලා ඔයාලා කලුතින් data sim එකක් දාගන්න එක ගොඩක් හොඳයි කියලා මම මේ වෙලාවට recommend කරනවා. හරි. ඒ විදිහට කරන්න. එතකොට මොකද කරන්න ඕන? ෆෝන් එකෙන් කරන ළමයි මුලින්ම ඔයාලගේ ෆෝන් එක රීසෙට් කරගන්න ඕන. ලැප්ටොප් ඩෙස්ක්ටොප් වලින් කරන ළමයි new user account එක හදාගන්න ඕන. route ගන්න තියෙන route එක රීසෙට් කරගන්න ඕන. මොබයිල් data වෙන්නේ නැහනේ. data sim එක මාරු කරගන්න ඕන. dongle එක ගන්න ගන්නේ data sim එක change කරලා dongle එකට අලුතින් දාගන්න ඕන. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මොකද්ද? ඔයාලගේ new user account එක log වෙලා ලැප්ටොප් ඩෙස්ක්ටොප් වලින් කරන ළමයින්ට මේ කියන්නේ new user account එකට log වෙලා ඔයාලා දැන් කලින් ඔයාලා suspend වෙච්ච මේ user එකේ තියෙනවනේ ඔයා මොකක් හරි browser එකක් use කරන්නේ නැති Google Chrome වගේ browser එකක් use කරන්නේ නැති ඔයාලගේ අලුත් user එකට install කරගන්න අලුත් browser එකක් download කරගලා install කරගන්න. එතකොට Chrome එක නම් use කරේ මේක Chrome එක නැතුව වෙන එක. Brave තියෙනවා, Firefox තියෙනවා, ඊට පස්සේ ඊට පස්සේ Opera Mini ඔය තියෙන්නේ Explorer ඔයගේ තියෙනවනේ තව ගොඩක් browsers ඒ කැමති browser එකක් ඔයාලා මේ install කරගන්න ඔයාලගේ device එකට laptop එකට නැත්නම් desktop එකට phone එක reset කරන ළමයි phone එකෙන් නම් කරන්නේ එතකොට මේ කලින් browser එකම ගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මොකද phone එක reset කරලානේ එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ හරි මේ දේවල් ටික තමයි එතකොට හරියම මූලික method ටික මූලික ප්‍රිය වීරවල ටික මේ ටික තමයි ඊට පස්සේ මුලින්ම කරන්න ඕන ඔයාලා දැන් new user account හදලා අලුතින් browser එකක් install කරලා තියෙන්නේ laptop desktop වලින් කරන ළමයි Gmail account එක හදන්න. එතකොට දැන් ඔයාලා අනිත් දේ තමයි ඔයාලා කලින් details වලට අලුතින් account එක create කරන්න බෑ හොඳේ. කලින් මේ suspend වෙච්ච details වලට අලුතින් හදන eBay එක create කරන්න බෑ. එතකොට suspend වෙනවා. කලින් details වලට කලින් details මොන හරි link වුණොත් suspend වෙනවා. ඒකින්ද අපි අලුත් කෙනෙක් විදියට තමයි eBay platform එකට register වෙන්න ඕන. අලුත් කෙනෙක් විදියට තමයි eBay platform එකට register වෙන්න ඕන. එතකොට ඔයාලා දැන් කාගේ ඔයාගේ details වලට නේ account එක හදලා suspend උනේ. ඔයාලා දැන් ඔයාගේ details වලට බෑ. එහෙනම් ගෙදර වෙන කෙනෙක්ගේ හෝ ඔයාගේ යාළුවෙක් කියනවා නේද කෙනෙක්ගේ ඔය details ready කර ගන්න ඕනේ. එතකොට අදාළ කෙනෙක් ID එක හරි driving license passport එක හරි ID එකේ format register කරන bank account එක bank account statement එක ගන්න. ඔය දේවල් තමයි මූලික දේවල්. ඒ දේවල් ටික ready කරගෙන Gmail account එක හදා ගන්න. Gmail account එක හදාන eBay account එක හදාගන්න. ඊට පස්සේ eBay account එක හදද්දී එතන number එකක් add කරන්න තියෙනවා. එතන number එක add කරද්දී ඔතන ඔයාගේ suspend එකට දාපු number set කරන්න යන්න එපා. අලුත් number එකක් add කරන්න. අලුත් කියන්නේ ඔයා පාවිච්චි කරන active තියෙන number එකක් add කරන්න. මොකද codes එහෙම ගන්න එපා සමහර ලාවට. ඒකින්ද active තියෙන කලින් suspend වෙච්ච account වලට add කරපු නැති number එක add කරන්න. ඊට පස්සේ ඔයා eBay account එක create කරලා ඉවර වෙලා මේ මම පොදුවේ කියන්නේ ෆෝන් වලින් කරන ළමයින්ට සහ ලැප්ටොප් ඩෙස්ක්ටොප් වලින් කරන ළමයින්ට පොදුවේ මේ දේ කියන්නේ ඊට පස්සේ මේල් නම්බර් එක වෙරිෆයි වුනේ නැත්නම් ෆස්ට් ටයිම් try කරද්දී error එකක් ආවොත් සැරින් සැර try කරන්න දඟලන්න එපා suspend වෙනවා දවස් 3ක් වගේ තියලා try කරන්න එතකොට verify කරගන්න පුළුවන් හරි ওই දේවල් ටික තමයි එතකොට මූලික දේවල් ටික ඔයාලට කියන්න තිබ්බ අනිත් කියන්න තියෙන විශේෂම දේ තමයි eBay account එක suspend වුණා කියලා හදන account එක හතර පහ suspend වුණා කියලා ඔයාලා කවදාවත් eBay platform එකට ඇරලා යන්න එපා. මේක ඔයාලගේ platform එක.
ඔයාලා ජෙනුයින් විදිහට වැඩ කරන්න. ස්කෑම් ගහන්න ලෑස්ති වෙන්න එපා. ඔයාලා මෙම්බර් අලුතින් එන මෙම්බර්ස්ලා විදිහට කවදාවත් ඔය ස්කෑම් ගහන්න උන් කියයි මෙහෙම අපි ගහමු මේ හොඳ ගානක් ඔයාගම. ඒවට අහු වෙන්න එපා ළමයි. ඔයාලා ජෙනුයින් විදිහට රියල් විදිහට වැඩ කරන් යන්න. රියල් විදිහට වැඩ කරන් යන්න ඔයාලට හොඳ ගමනක් තියෙනවා. මේ දේවල් අතාරින්න එපා. හරිද? කොහොම හරි උත්සාහ කරලා අපි ඉස්සරහ වැට්ටික් කරන් යන්න. මේ මෙතඩ් එකට කොහොම හරි ඔයාලා වැට්ටික් කරන සස්පෙන්ඩ් වෙච්ච ළමයි ඉන්නවනම් මේ මෙතඩ් එකට ඉස්සරහට වැට්ටික් කරන් යන්න. කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලගේ අලුත් eBay account එක හදලා ඒ වැට්ටික් කරගන්න පුළුවන්. හරි ඉස්සරහට එතකොට මම ඔයාලට ස්පීඩ් බෑක් ගැන ඔයාලට ලොකු අප්ඩේට් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝස් ටික සීරීස් එකක් විදිහට ඉස්සරහට ඔයාලට දෙන්න මම ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. මේ වීඩියෝස් ටිකත් ඉස්සරහට ළඟදිම දෙන්නම් ඔයාලට. ඒ දේවල් ඉගෙන ගන්න. අනිත් දේ තමයි මගේ channel එක follow කරන ඔයාලා මේ දේවල් ඉගෙන ගන්න. මේ දේවල් ඔයාලා අත්දැක බලන්න. ඔයාලට පුළුවන් අනිවාර්යෙන්. මට පුළුවන් නම් ඔයාලට බැරි වෙන්නේ නැහැ නේ. මම මේ නිකන් දෙන දේවල් මේ නිකන් දෙන දැනුම ඔයාලා මේ දේවල් අරගෙන ඔයාලා දෙයක් ගොඩනගා ගන්නවා අනිවාර්යෙන්ම. YouTube ගැන මම ඔයාලට කොහොම සෙෂන් කීපයක් ගැන වීඩියෝස් කීපයක් කළා සීරීස් එකක් විදිහට. ඒ දේවල් ඉගෙන ගන්න. මම මේ ප්ලේලිස්ට් එකක් තියෙන YouTube කියලා. YouTube channel එක පටන් ගන්න ළමයිට ගොඩක් වැදගත් වෙන වීඩියෝස් කොහොමද ස්ක්‍රීන් රෙකෝඩ් කරන්නේ, thumbnail එක හදාගන්නේ කොහොමද. ඒ වගේ තව ඉස්සරහට වීඩියෝස් දෙයක් මම ගේන බලාපොරොත්තු වෙනවා. කොහොමද ඊට පස්සේ ඉන්ට්‍රෝ වීඩියෝ එකක් හදාගන්නේ. ඒ දේවල් ඉස්සරහට අනිවාර්යෙන් මම කියලා දෙනවා. ඔයාලට බලාපොරොත්තු තියෙනවා. ඒ දේවල් ඉගෙන ගන්න, ඔයාලා අත්දැක බලන්න, ඔයාලා try කරන්න. ඔයාලත් මගේ පිටිපස්සෙන් ඉන්න. ඔයාලටත් පුළුවන්. දැන් ඔයාලා මේ දේවල් ඉගෙන නිකන් වීඩියෝ එක බලලා ඕනෑවට පාඩු බලලා මේ වැඩ අත්හැරලා දාන්න එපා. ඔයාලටත් පුළුවන් මේ දේවල් ඉගෙනගෙන ඉස්සරහට වැට්ටික් කරන් යන්න. අනිත් දේ තමයි කියන්න තියෙන්නේ ඔයාලට කියන්නේ ඔයාලට බෑ කියලා දෙයක් නැහැ. උත්සාහ කරන්න. YouTube channel එක පටන් ගන්න ළමයි ඉන්නවනම් දිගටම වැට්ටික් කරන් යන්න. subscribers like කෙනෙක් වීඩියෝ එකක් දාලා subscribers like එකතු වෙනකම් බලන් ඉන්න එපා. වීඩියෝස් ටික තුන දාලා ඒ විදිහට ඉස්සරහට වැට්ටික් කරන් යන්න බිල් කරගෙන යන්න ඔයාලගේ වැට්ටික eBay වැට්ටික කරගෙන යන්න දැනට. ඊට පස්සේ YouTube වැට්ටිකත් කරන් යන්න. හරි අන්තිම වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ මගේ channel එකට අන්තිම වශයෙන් තව පාරක් කියන්න තියෙනවා. මගේ channel එකට අලුත් member කෙනෙක් නම් ඔයා channel එක subscribe කරන්න bell icon එක call කරන්න. ඒක notification එක ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් අලුත් වීඩියෝ එකක් දැම්මොත් ඒ දේවල් බලලා ඔයාලට miss වෙන්නේ නැතුව ඉගෙනගෙන ඔයාලගේ වැට් ටික ඉස්සරහට maintain කරගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් ඔයාලා මේ වීඩියෝ එකෙන් දෙයක් අනිවාර්යයෙන් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. suspendලා වැඩි අතෑරලා තියෙන ළමයි අලුතින් පටන් ගන්න ඔයාලට පුළුවන් හොඳ ගැම්මෙන් පටන් ගමු වැට් ටික. හොඳට වැට් ටික ඉස්සරහට කරන් යන්න කියලා ඔයාලා කරගෙන යයි කියලා මම අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා. අනිත් දේ තමයි eBay වලට අලුතින් එන්න බලාපොරොත්තු වෙන eBay ඉගෙන ගන්න අලුතින් එන ළමයින්ට ඔයාලා මේ වීඩියෝ ෂෙයා කරන්න. ඉගෙන කරගෙන යන ළමයින්ට හරි කමන්නේ. ඉගෙන ගන්න ළමයින්ට ඔයාලා මේ දැනුම ෂෙයා කරලා ඔයාලා මේ දේවල් ඉගෙන ගන්න බෙදාගෙන ඔයාලා මේ දැනුම බෙදාගත්තා ඔයාලට වැඩි වෙන්නේ නැහැ. හරි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක් කියලා මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බෙලා වැට්ටික් කරන් යන්. හැමෝටම සුබ දවසක්.